ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ කොහිලාල ව්‍යංජනේ හදාගන්න විදිය. ඉතින් මේක සාමාන්‍යයෙන් සරල දෙයක්. නමුත් මේක හදන විදි බොහෝ විදියට මේක හදන්න පුළුවන්. ඉතින් මේ මමත් විදේශ රටක ඉන්න නිසා අපිට මේක අපි මෙහි පළාත්වල ගන්න විදියක් නැහැ. ෆ්‍රෙෂ් එක සමහර තැන්වල තියෙනවා. ඒක නමුත් මේක ලේසියෙන් පහසුවෙන් හදාගන්න පුළුවන් බෝතල් අපිට තියෙනවා. ඉතින් එහෙම එකක් තමයි අද මම හදන්නේ. මොකද ඒක නිසා මට අද සුද්ධ කරන්නේ කිසි දෙයක් අද පෙන්වන්න බෑ. මොකද මේ පිටරටවලට එනකොට ඒ ඔක්කොම සුද්ධ කරලා බෝතල් කරලා තමයි එන්නේ. ඉතින් අද මම මේ විදිහට හදාගන්න විදිහ තමයි කියලා දෙන්නේ. අපි බලමු ඒකට අවශ්‍ය මොනවද මේ අමුද්‍රව්‍ය කියලා. ඉතින් මේ මට ඔයගලන්ට කලින් කිව්වා වගේ මේ බෝතල් එන මේ කොහිල තමයි මේ තියෙන්නේ. ඉතින් මේකෙදි ඔයගොල්ලෝ දන්නවා ඇති මේ ලංකාවේ ඉන්න අය නම් මේක ෆ්‍රෙෂ් එක තියෙනවා. ඉතින් මේ විදිහට මේ රටේ බෝතල් වලට එන නිසා මමත් විදේශ රටක ඉන්න නිසා මේක මේ විදිහට හීනියට කපලා තියෙන්නේ. නමුත් මේක ඉක්මනින්ම තැම්බෙනවා. මිතාමත්ම මේ තැම්බිච්ච ස්වරූපයක් තමයි මේකේ පේන්නේ. නමුත් මේක අපිට උයන්න වගේ දෙයක් කරන්න පුළුවන්. නමුත් මේ වගේ ගොඩක් මේ කොහිල මේ අල වලින් අපිට බොහෝ දේ හදන්න පුළුවන්. මේ අපේ ලංකාවේ ශ්‍රී ලාංකික උයුම් කලාවේ බොහෝ දේ තියෙනවා මේ කොහිල වලට කරන. ඉතින් මේක හරි ගුණ කෑමක්. ඉතින් ඒකට ව්‍යංජන කියලා තමයි මම අද හදන්නේ. ඒක නිසා මට අවශ්‍ය වෙනවා මේ අමු පහේ කහකුඩු උළුහාල් ඊළඟට හොඳ ෆ්‍රෙෂ් අපිට අවශ්‍ය වෙන පොල් කිරි එක ඊළඟට ලූණු ටිකක් අවශ්‍ය වෙනවා කරපිංච ඊළඟට අවු මිරිස් තියෙනවා කුරුඳු පොතු තියෙනවා සුදු ලූණු තියෙනවා ඉතින් ඔයගොල්ලන්ට රම්පෙත් තියෙනවා රම්පෙත් දාන්න පුළුවන් ඉතින් මේක අපිට හොඳ රසට හදාගන්න විදියක් තමයි අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා දැන් මම ලුණු ටික දාගත්තා ඒ වගේම සුදු ලුණු කුරුඳු පොතු මේ සියල්ලම අපි මේක එකතු කරගන්න. ඉතින් මේක හොඳට තෙලෙන් පොඩ්ඩක් බැදෙන්න ගන්න. ඉතින් මේකට මම අමු පහේ ටේබල් ස්පූන් එකක් විතර දානවා මේකට. ඉතින් දාලා කහ කුඩු ටිකක් ඊළඟට මිරිස් කුඩු සල්ප එකතු කරනවා. ඉතින් මේ පොඩ්ඩක් ගොඩ දාන්න එපා. ටිකක් දාලා අපි ඒකත් මේ විදිහට තෙලේ දාලා මේ විදිහට බැද ගන්නවා. ඉතින් මේ වගේ බැදීගෙන එනකොට දැන් මම එකතු කරනවා මේකට පීන්ද කපා ගත්ත මේ කොහිල ටික. ඊට පස්සේ මම මේකට ලුණු ටිකක් එකතු කර ගන්නවා. ඉතින් ලුණු දාද්දී හැම වෙලාවම පරිස්සමෙන් දාන්න නැත්නම් ඒක වැඩි වෙන්න පුළුවන්. ඊළඟට තාම මේකට මම කිරි දැම්මේ නැහැ. ඉතින් හොඳ උකු කිරි ටිකක් දානවා වඩා හොඳයි මේක රසට එනවා. ඔයාලට අවශ්‍ය නම් මේ අබ ටිකක් දාන්න පුළුවන්. නමුත් මම අබ මේකේ මම දාන්නේ නැහැ. ඒක නිසා මම මේකට එකතු කරනවා දැන් මේ වෙලාවේ පොල් කිරි. ඉතින් හොඳ උකු පොල් කිරි මන් දාන්නේ මේකට. ඔයගලන්ට මදි වුණොත් ඔයාලට මේකට එකතු කරන්න පුළුවන් තව වතුර ටිකක්. දැන් මේක සාමාන්‍ය මද ගොඩාක් තද ගින්නෙන් නෙවෙයි මධ්‍යස්තව මේක හොඳට තැම්බෙන්න අරින්න මේ විදිහට. දැන් මේක වහලා මම පොඩි වෙලාවක් මේක දැන් තැම්බෙන්න හරි. මොකද මේ විශේෂයෙන් මේක අමු එක නම් ඉක්මනින්ම තැම්බෙනවා. මොනේ බෝතල් ආපු නිසා ටිකක් තැම්බිලා ගතිය තියෙන නිසා ඒක ගොඩක් වෙලා තම්බන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් මේක මම පොඩ්ඩක් වෙලා වහලා තිබුණා. ඇත්තට මේක හරි ඉක්මනට මට බලාපොරොත්තු වුණත් වඩා වේගෙන් මේක තැම්බිලා තියෙන්නේ. මොකද හේතුව මේ ඔය කලින් මම කිව්වා වගේ මේ බෝතල් එන නිසා මේක ටිකක් තැම්බිලා තියෙන්නේ. ඉතින් දැන් මේක බලන්න මේ ඉස්ම ගතියක් ටිකක් තියෙනවා. මේ ගානට හොඳටම ඇති. මම ලුණුත් බැලුවා. රස හොඳටම තියෙනවා. ඉතින් මම මේක දැන් මට බා ගන්න පුළුවන් මේක. මෙන්න මේ ගානට මේ ගොඩාක් ඩ්‍රයි බීලිට හදන්නෙත් නෑ මේක. ඔයාලට පේන ඇති තාම කිරි ගතිය මේ තෙතමනේ ගතිය හින්න තියෙන තමයි මම මේක හදාගන්නේ.
ඉතින් මේක ටිකක් කළා යනකොට තව චුට්ටක් මේ උෂ්ණ ගතිය අඩු වේවි. නමුත් මෙන්න මේ ගානට මම කියලා මේ භාගය තාමත්ම සුවඳට තියෙනවා. ඒ වගේම තමයි මේක රසත් හොඳටම තියෙනවා. මේක තැම්බිලක් තියෙනවා. ඉතින් මම මේක දැන් ලිපෙන් බා ගන්නවා. ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත මේ කොහොමද මේ කොහිලා මේ ව්‍යංජනේ හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ හදලා බලන්න. ඉතින් මේක විවිධ විදිහට අපිට හදන්න පුළුවන්. ඉතින් මට හොඳ ෆ්‍රෙෂ් එකක් හම්බෙද්දී දවස් මම තවත් වෙන දේවල් විදිහට හදන විදිහ කියලා දෙන්නම් ඔයගලන්ට. ඉතින් මොකද මම මේ ගොඩක් කලකට මේ වගේ දේවල් තෝරගන්නේ විශේෂයෙන් මමත් විදේශ වලට කියන නිසා මේ ගොඩාක් අයට විදේශ රටවල ඉන්න අය ඒ අයට සමහරට අපේ ලංකාවේ මේ හදන මේ එළවලු වර්ග ගොඩක් මෙහාට ෆ්‍රෙෂ් හම්බෙන්නේ නැහැ. නමුත් බෝතල් කරලා එක විදිහට එනවා. ඉතින් මම ඒ අයටත් මේ අවස්ථාවක් ලබා දෙන්නත් එක තමයි මේ විදිහට මේක හදන්නේ. ඉතින් ඒක ඉතින් නමුත් මේක ඔයගලන්ට ඔබ ලංකාවේ ඉන්නවා නම් මේවා විතරම ලබා ගන්න පුළුවන් නම් එයාලටත් මේ විදිහටම හදා ගන්න පුළුවන්. ඉතින් හරි ලේසි හදා ගන්න. ඉතින් ඔයගොල්ලෝ මම හිතනවා අද වීඩියෝ එකෙන් යමක් අද ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනි අලුත්ම වීඩියෝ එකක් හම්බෙන්න තුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.